අපේ ගෙදරට සාදරයෙන් පිළිගන්නවා. Weligambay Villas. Mirissa. Malima. ඔය තියෙන Malima කියලා ගන්න. මට මතකයි කිව්ව Malima කියලා. ඒක තමයි කිව්වේ. ගුවන් ගත කරලා තියෙන්නේ. Every single day, 'cause I love my occupation. Hey, I'm on vacation. If you don't like your life, then you should go and change it. Hey, I'm on vacation. Hi, board Sri Lanka. Already අපි අලුත් vlog එකකින් ආවා. සුපිරි ප්ලේස් එකකින් අපි සද්ද ඇහෙනවද දන්නේ නැහැ. මේ සද්ද ටික වැඩි මෙතන. ඕ මුහුදේ සද්ද ඇහෙනවා හෝ හෝ හෝ. ඔයාලා. ඉතින් අපි ඇවිල්ලා තිනවා සුපිරි ලස්සන ප්ලේස් එකකට. මේ කොහෙද තියෙන්නේ? ඉතින් විස්තරයක් දෙනවද? මේක තියෙන්නේ ගාල්ල මිරිස්සා තියෙන්නේ. අපි අපේ හොටෙල් එක ඒකේ නම තමයි මාලිමා. ඉතින් අපි දාන්න විස්තර හොටෙල් එකේ ඔයගොල්ලෝ මේ ප්ලේස් එක ලස්සන ප්ලේස් එකක්. ලස්සනම ලස්සනයි. ඉතින් දැන් තමයි අපි අතුරට ආවේ. කියන්නේ චෙකින් උනේ අපි යම් රූම් බලන්න අපි බෑග් තියලා එහෙමම එළියට ආවා. මොකද එළිය හරිම ලස්සනයි. බීච් එක තියෙනවා. ඔයගොල්ලන්ට ඇහෙනවද දන්නේ නැහැ. අපි හිතනවා ඇහෙනවා ඇති කියලා. ඉතින් අපි දැන් පහළට ඇවිල්ලා ඉන්නේ. මේකම අපි කතා කර කර යන් උඩට ගිහිල්ලා වටේම බලමු. මුහුදත් ලස්සනටම පේනවා. ලංකාවේ මුහුද තමයි ලස්සනම මුහුද. ඉතින් අපි යන් ඉස්සරහට යන ගමන් කතා කරමු. පොඩි පාරක් තින්නේ මැද්දෙන් එන්න. මේ පැත්තේ බීච් එක තියෙනවා. මේ පැත්තේ එන කණ්ඩියක් එක්ක තියෙනවා. උඩ තමයි තියෙන්නේ රූම් ඔක්කොම ටික රූම් තියෙන්නේ. පොඩි ලයිට් හවුස් එකක් තියෙනවා ගෙරවල වලට වෙන්නනේ. ඔව් මගේ ලොකුම ආසාවක් තමයි ඒක ලයිට් හවුස් එකක් ගාවට යන එක. මම ඇත්තටම අද වලතුරු ලයිට් හවුස් එකක් ගාවට ගිහිල්ලා නැහැ. පළවෙනි පාර. ඉතින් උඩ තියලා ගිහිල්ලා මේ පැත්තට යන්න. I'm on vacation every single day 'cause I love my occupation. Hey, I'm on vacation. If you don't like your life, then change it. Hey, I'm on vacation every single day. Hey, I'm on vacation every single day. Every single day. අපේ ගෙදරට සාදරයෙන් පිළිගන්නවා. එන්න. හරියටම ෂුවර්නේ අපේ ගේ කියලා. අනුන්ගේ ගියද දන්නේ නැහැ. එක තියපහා. මේ ගෙදර යතුරු ගන්න. ඔව්.
අපේ පුංචි ගෙදර මෙතන තියෙනවා bathroom එක, මෙතන තියෙනවා අපේ changing room එක, අපිට ඔක්කොම දෙක දීලා. ඉතින් මේ area එක ඇත්තටම 4 දෙනෙක්ට share කරගන්න පුළුවන්. double bed එකක් තියෙනවා, single bed එකක් තියෙනවා, sofa එකක් තියෙනවා. ඉතින් මේ තමයි අපි ආසන තැන. view එක අපේ ලංකාවේ මූල ගාන තියෙන්නේ. every single day. මෙන්න තියෙනවා අපි bathroom එක මෙන්න ඉන්නවා මම. මේ තියෙනවා නාන කාමරේ. අස්සට තියෙනවා. ඉතින් මේ තියෙනවා අපිට දීලා තියෙන අපේ changing room එක, cupboard, coffee එකට අවශ්‍ය දේවල්. ඉතින් ආයෙ මෙතනින් එළියට ආවම TV එක. ස්පෙෂල් දේ තමයි අපිට මේ wifi දීලා තියෙන. ඇත්තටම ලංකාවට ආවම ඕගොල්ලෝ දන්නවා wifi නැතුව හරි අමාරුයි. dataත් එක්ක වැඩ කරන්න ගියාම හරි අමාරුයි. ඉතින් කැමරාමන් ඉන්නවා එළියේ balcony එකේ ෆොටෝ ගන්න ගමන් ලස්සන view එකක්. ඕකේ අපි දැන් චුට්ටක් කළා ඉඳලා ඊට පස්සේ අපි කොහෙද ලන්ච් එකට යනවද? ඕඩර් කරලා තියෙන්නේ. හරි එහෙනම් අපි ඔයගොල්ලන්ව ලන්ච් එකේදී හම්බ වෙන්නම් අපේ ස්පෙෂල් මෙනු එකත් එක්ක. බයි ගේ. ගිහින් එන්න. බයි. ගිහින් එන්න. ලස්සන. තේනවා මගේ. ලස්සනයි. ඕකේ එහෙනම් ලන්ච් එකේදී හම්බ වෙමු. අපි ලන්ච් එකට යන්න හදන්නේ. උඩට යන්න ඕනේ. රෙස්ටෝරන්ට් එක මම දැන් උඩ තියෙන්නේ. අපි ඔෂ්‍ය දාගන්න කලින් අපි ඕඩර් කරගෙන යනවා. ඒක කියන්නේ ඕඩර් එක ඔෂ්‍ය දාගෙන යන්න හිටියේ. අපි ඇත්තටම මේ කතා කරගෙන කියලා ඉතින් අපි හිතුවා උණුවෙන්ම කණේ හොඳයි නේ. නිමිනට කනවට පස්සේ වට. ඔව් දැන් අපි කාලා ඊට පස්සේ ඇවිල්ලා ඔෂ්‍ය දාගන්නවා. ඉතින් පොඩ්ඩක් පොඩි රවුමක් දාලා එළියේ. ඔව් අපි ඇත්තටම අපි දෙන්න විතරක් නෙමෙයි ආවේ. අපිත් එක්ක තව කට්ටියක් ආවා. ඉතින් අපි හිතුවා ඒගොල්ලන්ට ඩිස්ටර්බ් වෙන හින්දා අපි ලන්ච් එකට යන්න කලින් මේ විදිහට ඔයගොල්ලොත් කියලා යන්න. මොකද අපි එතන කතා කරන්නේ ඒගොල්ලන් ඩිස්ටර්බ් වෙනවා කෑම කන වෙලාවෙදී. ඉතින් අපි ක්ලිප් එකක් ගන්නම් අපේ මෙනු එකේ මොනවද තියෙන්නේ කියලා අපි ඇවිල්ලා කතා කරමු. එහෙනම් යා. I'm on vacation every single day 'cause I love my occupation. Hey, I'm on vacation. If you don't like your life, then you should go and change it. Hey, I'm on vacation every single day 'cause I love my occupation. Hey, I'm on vacation. පට්ටම ලස්සන තියෙන්නේ හිතා ගන්න බෑ ලංකාවද කියලා. ලෝකෙ කොහෙවත් නැති ලස්සනක් තියෙන්නේ. අතර තියෙන ලයිට් හවුස් එකක්. මෙතන තියෙන පූල් එක. අපි ආ ලයිට් හවුස් එකට ලස්සන view එකක් තියෙන්නේ. මාර ලස්සනයි. තව චුට්ටකින් අපිට සන්සෙට් එක බලන්න පුළුවන් මෙතන ඉඳලා ලස්සනට. බලමු අපි ටයිම් ලැප්ස් එකක් තියලා සන්සෙට් එක කැච් කරගමු. ටයිම් එකක් තිබුණොත් එමු. උන්ට ආයෙත්. වව්. මාර ලස්සනයි. වෝහෝ. මොකද සරයි ගොඩක්. මෙන්න තියෙනවා ලයිට් හවුස් එක. මගේ කාසාවක් තමයි ලයිට් හවුස් එකක් ගාවට එන එක. ඉතින් අද තමයි මම ෆස්ට් ටයිම් ලයිට් හවුස් එකට ආවේ. වව්. Every single day, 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 every single, every single, every single, every single, every single, every single, every single day, single day, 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 day.
කොහෙද යන්නේ? අපි යනවා බීච් එකට. බීච් එකට යනවා නාන්න. I'm on vacation every single day cause I love my occupation. Hey, I'm on vacation every single day, every single day. ඒරියා එකේ අපි ඉන්නේ. Asanai. Every single day cause I love my occupation. What are you doing? What are you Every single day. Anna, parade. Dia dah selesai ya. එළියට ගිහිල්ලා ලස්සනට වීඩියෝ එක කරන්න හිතුවා. ඒත් අපි දෙන්නා ටිකක් මානසික යමුද නැවෙන්න. ඉතින් අපි දෙන්නා හොඳට නිදාගත්ත. දැන් තමයි හැරුනේ. ඉතින් අපි හිතුවා අපි මේ හොටල් එකට එන වීඩියෝ එක මුන්දේ අපි ගත්තු ඒ සේරම එක වීඩියෝ අලුත් ගමනක් යන හින්දා අපි හිතුණා ඒ vlog එකට මේ vlog එක සම්බන්ධ නොකර ඒකට ගත්ත තොල්ලක වීඩියෝ වෙනවනේ බලන් තියෙන බෝරින් අපි මෙතන මේ කාන්ත මේ වීඩියෝ එක මේව කරලා මේක ඉවර කරලා ආයෙ අලුතෙන් පටන් ගන්න. ඇත්තටම අලුත් කොට ගොඩක් ලස්සනයි. ඉතින් අපි හිතුවා ඒක වෙනවම කරන්න. ඔව්. අපි තාම කිව්වේ අපි කොහෙද යන්නේ කියලා. ඒක සර්ප්‍රයිස් එකක් කියලා. අපි ප්‍රතිින් වෙයි ඉස්සරහට මෙතන වාට දැනගන්න ඕනේ අපි vlog එක මොකක්ද කියලා ඊට පස්සේ. ඉතින් අපි ලස්සන තරගෙන ඉන්නේ දුන්නේ නැගිටිනකොට මේ පැත්තේ මූද වේරවා. හරිම ලස්සනයි. දොර අරගෙන එළියට ගියත් මූද පේන්නේ. පිටිපස්සට ආවත් මූද පේන්නේ. ඉතින් ඇත්තටම ලස්සනයි. ගොඩක් ලස්සනයි. ඉතින් ඔයගොල්ලොත් එන්න මෙතෙන්ට ඇත්තටම ලංකාවේදී ලස්සන තැන් අපි මිනිස්සු දන්නේ නැහැ නේද? අපි දැනගෙන ඉන්නේ ඇත්තටම. හොඳ සර්විස් එකක් දෙනවා. ඔව්. කෑම වුණා හැමදේම හොඳයි ලස්සනයි. නියමයි. ඉතින් එන්න ඇවිල්ලා විනෝද වෙන්න. ඉතින් කොහෙවත් රටින් රටට යන්න අවශ්‍යතාවයක් නැහැ. අපේ ලංකාවේම තියෙන ලස්සන තැන් බලන්න. ඉතින් ඔයගොල්ලෝ වීකෙන්ඩ් එකේදී ඩේට් එකක් දාගෙන ගිහලා ඔයගොල්ලෝ ෆැමිලි එකට විනෝද වෙලා යන්න රට ඉන්න කෙනෙක් නම් රට ඉන්න කෙනෙක් නම් ලංකාවේ කොහරි ඇවිල්ලා ප්ලෑන් එකක් තියෙනවා මෙතන හොඳ දෙයක්. ඔව්. ඉතින් ඉන්න කෙනෙක් තුනක් මෙතනට ඇවිල්ලා හොඳට සතුටින් දවස් ගත කරලා හොඳ දෙයක්. ඉතින් අපි රෙකමන්ඩ් කරනවා ඇත්තටම මෙතන හොඳයි ෆැමිලි එකකට. මෙතන ගොඩාක් කට්ටියට එන්න ඇවිල්ලා නවතිලා ඉන්න තැනක් නැහැ. මොකද පොඩි සීමිත ප්‍රමාණයේ එන්නේ. කලින් ඔයගොල්ලෝ චෙක් කරලා බුකින් එකක් දාගන්න ඕන. ඉතින් අපි එහෙනම් මෙතෙන්ට එන මේ රිසෝට් එකේ නම මාලිමා. Mirissa නේවි එකකින් කරන එක අපි කලින් කිව්වද දන්නේ නැහැ. මේක සනකර නේවි එකකින් කරන්නේ හැමදේම ක්ලීන් හැමදේම නීට්. ඒ හින්දා ගොඩක් මේ අනිත් තැන්වල වගේ හැමදේම නිකන් එහෙම නෑ. මෙතන හරිදේ හැමදේම නීට් එකට තියෙනවා. ඉතින් guys අපි අපේ channel එක ගන්නවා නේ. ඔව්. channel එක subscribe කරලා අලුත් වීඩියෝ දෙනවා. ඉතින් අපිත් එක්ක එකතු වෙලා ඉන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. Bye. Hey, I'm on vacation
love my occupation.